ආයි බෝවන් මැනික නැන්දා YouTube cooking channel එකට වෙන්ද වගේම ඔයාලා විත ආදරයෙන් පිළිගන්නවා මම අද ඔයාලට අරගෙන ආවේ අපේ ගෙවත් දෙන්න හොයා ගන්න පුළුවන් පළතුරකින් ඉත අඩු මුදලක් වියදම් කරලා හදා ගන්න පුළුවන් ජෑම් එකක් හදන හැටි ඉත මේ පළතුරු තමයි ලොවි ඇඹුල් රසයකින් යුක්ත උනත් මේ පළතුරු නමුත් අපි ජෑම් එකක් හදාගත්තම ඉතාමත් ප්‍රණීත රසයක් එනවා වෙනද වගේම මම ඔයාලගෙන් ඉත ආදරෙන් ඉල්ලනවා අමතක නොකර මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න ඒ වගේම අලුතෙන් එකතු වෙන කෙනෙක් ඉන්නවා නම් මගේ channel එක subscribe කරන්න bell icon එකක් click කරන්න all කියන button එකක් click කරන්න මම දාන අලුත් වීඩියෝ එතකොට ඔයාලට බලන්න පුළුවන් මම හොඳින් ඉදුණු ලොවි අරන් තිනවා සීනි අරන් තිනවා ඒ වගේම එනසාර කුරුඳු පොතු ටිකක් උඩු කරලා ලුණු ටිකක් ලොවි ටික තඹ ගන්න වතුර අරන් තිනවා ඉතින් මම මුලින්ම කරන්නේ මේ වගේ භාජනයක් ලිපේ තියාගෙන අපි ගත්ත වතුර ටික ඒ භාජනයේ දාලා හොඳට රත් කර ගන්නවා වතුර ටික නටද්දී අපි ගත්ත ලොවි ටික මේ වගේ දානවා හොඳින් ඒක තැම්බෙන්න අරිනවා විනාඩි 5ක් විතර මේ වගේ තත්ත්වයට තැඹුණාට පස්සේ අපි ඒකේ වතුර ටික පෙරා ගන්නවා අපිට මේක හොඳින් පොඩි කරන්න පුළුවන් තත්ත්ව වෙනකන් අපි මේක තඹ ගන්න තමයි ඕනි මම මේ ජෑම් එක හදද්දි කිසිම රසකාරක ද්‍රව්‍යයක් අපි පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් තඹ ගත්ත ලොවි ටික මේ විදියට හොඳින් පොඩි කර ගන්නවා. අපි මේකේ පල්ප් එකක් විදියට ගන්න තමයි ඕනි. මේක ඇට ටික ඉවත් කර ගන්න ඕන නිසා තමයි මම මෙහෙම කරන්නේ. මේ විදියට හොඳින් පොඩි කරගෙන මම මේක නැවත මේ විදියට පෙරා ගන්නවා. මේ වගේ ගොටුවක් පාවිච්චි කරලා තමයි මම මේ ටික පෙරා ගන්නේ නැත්තම් කුඩාම දැල් සහිතයකින් පෙරා ගන්න එපා එතකොට දැල් ටිකක් පෙරා ගන්න අමාරුයි දැල් ටිකක් චුට්ටක් ලොකු එකකින් පෙරනකොට තමයි මේ විදිහට හොඳට පෙරා ගන්න පුළුවන් අපි ගන්න ජෑම් එක පෙරන්න ගන්න භාජනයේ දැල්ම දා ගන්න නම් හොඳයි ඒ වගේ මම නටන වතුරට මේ බෝතල් ටික දාන්න මේ වගේ මේ විදිහට ජීවානුහරණය කර ගන්නවා ඉතින් බලන්න මම මේ දැන් ලොබි ටික මේ විදිහට ඔක්කොම ටික පෙරා ගන්නවා මේ බලන්න මේ ටික ඔක්කොම සම්පූර්ණයෙන්ම ලොවි වල තියෙන ඇට ටික තමයි ඉතුරු වෙන්නේ. දැන් මේ ටික අපි ඉවත් කරනවා. මේ මං හදාගත්ත ලොවි වල පල්ප් එක. ඊට පස්සේ පිරිසුදු මැටි භාජනයක් මේ වගේ ලිපේ තියා ගන්නවා. ඒකේ වතුර තියෙන්න හොඳ නැහැ. වියලි භාජනයක් විය යුතුයි. අපි හදාගත්ත ලොවි පල්ප් එකයි ඒ ගත්ත සීනි ප්‍රමාණයයි මේ භාජනයට දානවා. දාලා අපි මේ ටික හොඳින් ටච් කරන්න ඕනේ. ඒ වගේම ලුණු තේ හැඳි හතරෙන් එකක් දා ගන්නවා. අපි කුඩු කරගත්ත එනසා කුරුඳු පොතු ටිකත් ඒකට දාගෙන මේ වගේ හොඳින් මිශ්‍ර කරගෙන ලිපේ අඩු ගින්දරේ තමයි අපි මේක මුලින්ම හදාගන්නේ. මොකද ගින්දර වැඩි වුණොත් අඩි අල්ලන බලන් නිසා අපි නොනවත්වාම හැඳි ගන්නත් ඕනි. මේ සීනි ටික දියවිලා තමයි මේ වගේ දියර ප්‍රමාණයක් ඇවිල්ලා තියෙන්නේ. අපි වතුර කිසි පොඩ්ඩක්වත් එකතු කරන්නේ නැහැ. අපි මේ විදියට නොනවත්ව හැඳි ගාමින් ඒක හිඳෙන තුරු මෙන් මේ ගාන්ට වගේ හිඳෙන තුරු මේක හොඳින් පිස ගන්න ඕනි. අපිට සාමාන්‍ය මෙන් මේ වගේ වැක්කිරෙන පදම වෙනකොට අපි මේක ලිපෙන් බා ගන්න ඕනි. දැන් මේක පාටත් හොඳට තද රතු පාට සාමාන්‍ය අපිට බැලූ බැල්මට හිතෙන්නේ මේක ස්ට්‍රෝබෙරි ජෑම් එකක් වගේ කියලා මම දැන් කරන්නේ මේ රසනේ පිටින්ම ජීවාණුහරණය කරපු බෝතලෙට මේ වගේ දාගන්නවා අපි කල් තියා ගන්න ඕනි නම් මේ විදියට රසනේ පිටින්ම තමයි වීදුරු බෝතලෙට දාන්න ඕනි එතකොට අපිට මාස 3ක් 4ක් වුණත් එළිය තියා ගන්න පුළුවන් අපි මේ විදියට මූඩිය එවලෙම වහනවා රසනේ පිටින්ම ඉතින් මේ බලන්න මේ විදිහට තමයි මම ජෑම් එකේ ඉතුරු කොටස මේකට දාගෙන ඔයාලට පෙන්වන්න ගත්තේ. මෙන් මම බෝතලෙට දාගත්ත ටික මේක ඕපන් කරාට පස්සේ තමයි ෆ්‍රිජ් එකේ දාන්න ඕනේ නැත්නම් ඕපන් කරන්නේ නැතුව මාස 3ක් 4ක් වුණත් තියාගන්න පුළුවන්. අපි මේ ලොවි ජෑම් එකට ලොවි ගන්නවා වගේ දෙගුණයක් සීනි දාන්න ඕනි. මොකද ලොවි කියන්නේ ඉතාමත් ඇඹුල රසයෙන් යුත් පළතුරක් නිසා අපිට ගෙවත්තෙම හොයා ගන්න පුළුවන් පළතුරකින් මේ වගේ ප්‍රයෝජනයක් ගන්න පුළුවන් නම් අපේ මුදල් පසුම්බියටත් ගොඩක් වටිනවා. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඉතින් රස කොහොමද කියලා මට කමෙන්ට් එකකින් දක්වන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි.